කෑගල්ල අධ්‍යාපන ආයතනය මෙවර සාමාන්‍ය පෙළට අනිවාර්යයෙන් එතැයි විශ්වාස කරන පුන් හුදියේ විශේෂ කොටස් ටික. මේකෙන් තමයි ඔයාලා මතක තියාගන්නේ උදේ 8 ඉඳන් මේ වෙනකන් ගහපු මැච් එකේ ප්‍රතිඵලය මේ. මතකෙන් කියන්න පුරුදු වෙන්න ඕනි. සියල්ල ඔළුවේ තියෙන්න ඕනි. ලස්සන කෑ ගහන ළමයි ටික. අපේ ළමයි 1000කට වැඩි ඉන්නවනේ. ආදරණීය සිසු කැල කියන්න පුනරුදය ඇති වෙන ප්‍රධාන වශයෙන් සාධක කීයක් බල පුනරුදය යුරෝපයේ ප්‍රධාන වශයෙන් යුග කොටස් කීයද කියන්න? පළවෙනි එක මොකද්ද පුනරුදය කියලා කියන්නේ? යන අංශවල අපි හඳුන්වනවා මොකක් කියලාද? පුනරුදය ඇති වෙන්න ප්‍රධාන වශයෙන් සාධක කීපයක් බලපාන ප්‍රධානම සාධකය මොකක්ද? වර්ෂය කවුද? මොන ප්‍රදේශය යටත් කරගන්නේ? අපි මේ කතාව හඳුන්වනවා මේ කොන්ස්ටන්ටිනෝපලයේ තුර්කීන් අල්ලගත්ත නිසා කොන්ස්ටන්ටිනෝපලයේ හිටපු උගතුන් මොනව අරගෙනද? සහ භාෂා දෙක සහ.